Yo boys and girls, ඉතින් මොකද වෙන්නේ? ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මෙන්න මේ සුපිරිම සුපිරි ඉන්ට්‍රෝ එකක් හදාගන්න පුළුවන් වෙනවා. මතක් කරනවා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට විනාඩි 5ක් වගේ පොඩිම පොඩි කාලයකින් ඔයාලට සුපිරිම සුපිරි ලස්සන ඉන්ට්‍රෝ එකක් හදාගන්න පුළුවන්. විශේෂයෙන් මතක් කරනවා ඉතින් මේ ඉන්ට්‍රෝ එකේ කිසිම වෝටර්මාර්ක් එකක් සහ කිසිම කොපිරයිට් එකක් වදින්නේ නෑ. වගේම මේක කම්ප්ලීට්ලි ෆ්‍රී දෙන වෙබ්සයිට් එකකින් අපි හදන හින්දා මේක ගොඩක් කට්ටියට ලේසි වෙයි. අපි වැඩි කතාවක් නැතුව අපි යමු අද වීඩියෝ එකට. රයිට් ගයිස්, ඔයාලා මුලින්ම යන්න ඔයගොල්ලෝ වෙබ් බ්‍රවුසර් එකට, ඒ කියන්නේ Chrome, Firefox ඔය වගේ මොකක් හරි. දැන් මං Firefox යනවා. Firefox ගිහිල්ලා ඔයගොල්ලෝ සර්ච් බාර් එකේ සර්ච් කරගන්න share AE කියලා. Share AE කියලා ටයිප් කරගෙන මේ පළවෙනි ලින්ක් එකෙන් යන්න. ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ එන සිම්පල් ඉන්ටර්ෆේස් එකක් පෙන්නනවා. ඔයගොල්ලෝ මෙතන කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ මේ දකුණු අත පැත්තේ උඩින්ම තියෙනවා search this site කියලා. අන්න ඒක ක්ලික් කරගෙන ඔයගොල්ලන්ට එතන, ඒ කියන්නේ අපි ඉන්ට්‍රෝ එකක් නේ හදන්න යන්නේ. එතකොට ඔයගොල්ලන්ට මෙතන පුළුවන් ඔයගොල්ලන්ගේ, ඒ කියන්නේ ඔයගොල්ලෝ YouTube channel එකේ ඉන්ට්‍රෝ එක කරන්නේ. එතකොට ඒ YouTube channel එකේ ඔයා ගේමින් YouTube channel එකක් කරනවා නම්, එහෙම නැත්නම් ටෙක් කරනවා නම්, ව්ලොග් කරනවා වගේ කැමති එකකට ඉන්ට්‍රෝ එකක් ඔයාලා මේකේ හදාගන්න පුළුවන්. ඉතින් මම බේසික්ලි කියලා දෙන්නම් ගේමින් ඉන්ට්‍රෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයා එතන සර්ච් කරගන්න ගේමින් ඉන්ට්‍රෝ කියලා. එහෙනම් ඔයාලා මෙතන සර්ච් මෙතන ක්ලික් කරගන්න. එතකොට මෙතන පෙන්නනවා. පෙන්නුවට පස්සේ ඔයා යටට ගියාට පස්සේ මෙතන තියෙනවා සුපිරි ඉන්ට්‍රෝ එකක්. හරිද? මෙතන මෙහෙම බලද්දි ඔයගොල්ලන්ට මේ ප්‍රිවිව් එකක් පේන්නේ නෑ. මෙතන තියෙන කොළ පාට මේ ටේප් එකක් වගේ නිකන් මේ ඒ නමත් එක්ක. අන්න එතන ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ මෙහෙම සීන් එකක් පෙන්නනවා. මෙතන නැත්තම් කොපිරයිට් හරි. මේක ඔයගොල්ලෝ ප්‍රිවිව් එක බලා ගන්න. මේ තියෙන ප්‍රිවිව් එක කොහොමද? පට්ට ලස්සනට තියෙනවා. ඊට පස්සේ මම ලෝගෝ ඇනිමේට් එක ගැන විදිය එතන සුපිරි පාරක්. ඉතින් ඔයාලට ඒ වගේ ඉන්ට්‍රෝ එකක් තමයි අද හදන්න යන්නේ. ඉතින් මේක ලොකු දෙයක් නෑ. ඉතින් මේක මම ඩවුන්ලෝඩ් කරන විදිය විතරයි කියලා දෙන්නේ. ඔයගොල්ලෝ ඊට පස්සේ Premiere Pro After Effects වගේ සොෆ්ට්වෙයාර් එකකට මේක දාගෙන ඔයාලට කැමති විදිහට කස්ටමයිස් කරන්න පුළුවන් ලේයර් එකකින් ලේයර් එකට තියෙනවා. ඒ හින්දා මම අද හදන විදිය කියලා දෙන්නේ නෑ. ඔයගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිය කියලා දෙන්න. ඊට පස්සේ මේ මෙතන තියෙන්නේ ඩවුන්ලෝඩ් from කියලා. අර තැඹිලි පාට ලින්ක් එකක් තියෙන. අන්න ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ වෙනම සයිට් එකකට යනවා. ඉතින් ඒ සයිට් එකේ තියෙනවා මෙතන ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා සෙක්ෂන් එකක්. අන්න එතන ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා අම්මට සිරි. දැන් මම මේ කියන්න වරනා, දැන් මං තව මේ ටික වෙලාවකට කලින් ඔයගොල්ලන්ට අර මේ දෙවෙනි රෙකෝඩ් එක මේ කරන්නේ, ඒ රෙකෝඩ් එක වෙලාවෙත් මං ඩවුන්ලෝඩ් කරා. ඉතින් මේකේ එක ඉන්ට්‍රෝ එකක් ඩවුන්ලෝඩ් කරාට පස්සේ ටිකක් වෙලා ගිහිල්ලා තමයි අනිත් එක කරන්න උනේ. පොඩි වෙලාවක, ඒ කියන්නේ තව විනාඩි 4කින්. ඊට පස්සේ දැන් මෙතන පෙන්නන ඔයගොල්ලෝ පළවෙනි පාරට යනවා නම් මෙතන පෙන්නන්නේ ඩවුන්ලෝඩ් ලින්ක් කියලා ඔතන. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඉතින් ආයෙ එතන පෙන්නනවා ඩිරෙක්ට් ඩවුන්ලෝඩ් ලින්ක් කියලා. ඊට පස්සේ ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ගේ ඔටෝමැටික්ලි ඩවුන්ලෝඩ් වෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලෝ ලින්ක් එකක් දෙනවා ඔයගොල්ලන්ට. ඔයා ඒ ලින්ක් එක කොපි කරගෙන ආයෙ ඔයා සර්ච් බාර් එකේ සර්ච් කරන තැනට ගිහිල්ලා, ඒ කියන්නේ මේ මෙතනට ගිහිල්ලා ඔතනට ගිහිල්ලා ඔයගොල්ලෝ ලින්ක් එක කොපි කරගන්න. කොපි කරාට පස්සේ ඔටෝමැටික්ලි ආයෙ ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තව දෙයක් තියෙනවා කියලා දෙන්න. මෙතන දැන් ඔයගොල්ලෝ මෙතන ගේමින් ඉන්ට්‍රෝ එක ඩවුන්ලෝඩ් කරන විදිය මං කියලා දුන්නේ. ආයෙ ඔයගොල්ලෝ මෙතන යන්න ගිහිල්ලා ආයෙ මෙතන ඔයාලට සර්ච් කරන්න පුළුවන් බ්ලොග් ඉන්ට්‍රෝ. මේ වගේ සර්ච් කරලා පේනවනේ සුපිරිම සුපිරි ටිකක් ආවා. ඉතින් අපි මේකේ රිවිව් එකක් බලන්න යන්න පුළුවන්. ආයෙ ආයෙ බලමු. කොහොමද 3D animation එක? අපිට මේක නෝමල් එඩිට් එකක් ගහගන්න යනවා පට්ට වෙලාවක් යනවා.. ඉතින් ඔයාලට ඒකත් අර වගේම ආයෙ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මෙතන තව එකක් පෙන්නන්නම්. මෙතන සර්ච් කරගත්තා. දැන් අපි බලමු intro. තව දෙයක් කියන්න ඕන ඔයාලට. අපි මේක බලමු ප්‍රිවිව් එක. තව දෙයක් ඔයාලට කියන්න වෙනවා, මේකේ ඉන්ට්‍රෝස් විතරක් නෙමෙයි තියෙන්නේ මේ සයිට් එකේ. මේ සයිට් එකේ ඉන්ට්‍රෝස් විතරක් නෙමෙයි තියෙන්නේ. තව ඔයගොල්ලන්ට ඕන කරන, ඒ කියන්නේ වීඩියෝ එඩිට් වලට ඕන, දැන් හිතන්නකෝ දැන් අලුතෙන් ඇවිල්ලා තියෙනවා iPhone 17 එක. අන්න ඒකේ පවා අර ග්ලාස් ඇනිමේට් එක ඇවිල්ලා ඒ වගේ සීන් ඔක්කොම මේ සීන් ටික මේ සීන් එකේ තියෙනවා. ඉන්න අපි ගෙනල්ලා දාගමු. බලන්න මේකේ ප්‍රිවිව් එක. කොහොමද මෝෂන් ටික කොහොමද? සුපිරි නේද? තව ඔයගොල්ලන්ට ඕනේ කියලා හිතන වීඩියෝස් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න කියලා මතක් කරන ගමන් ඉතින් අදට අපි කැපෙනවා.